ද කොටා කන්නේ මගේ ලොවෙත් නැති කෑමක් හරිය. ඒකට චරිතයක්. ඒක වීඩියෝස් දාන්න එපා. හොඳේ කොල්ලොන්ට බැනලා බලුවට කරන්න එපා කොටා. තව මීටර් දෙකක් කොට වෙන්න ගහන්න බලපන්. මං ඒකෝ 2015 හොඳේ. Oh my God! තමයි නා. අනෝ තොට මැරෙන්න. අරන් බල්ලා. ඒ ද කොටා කන්නේ මගේ ලොවෙත් නැති කෑමක් හරිය. ඒකට චරිතයක්. ඒක වීඩියෝස් දාන්න එපා. හොඳේ කොල්ලොන්ට බැන. කාගේද මේ චූටි පුතා? කසුන් මුගේ මූණ දානවද නැද්ද? මොකද්ද කරන්නේ ඉතින්? මොකද්ද මේ වෙලා තියෙන්නේ? පොඩ්ඩක් ඉන්න. කාගේ හරි මල්ලි ඉරෙන්නේ නැති වුණාද? මේ Facebook එකේ අතරමං වෙලා ඉන්න පොඩ්ඩක් එක්ක යන්න. 2015 Are you kidding me? මුන් පුතෙක් කොට මයින් කියලා කිව්වා. කොට මයින් කියලා කිව්වා. ඒ 2015 මෙච්චර ලොකු ඉදවා. ඌ හැබැයි ඈ ඒ මූ ටිකක් ලොකුයි නේ 2015 කිව්වට. 2015 මේ ඊයේ නේ තිබ්බේ. ඊයේ නෙමෙයි. ආ නෑ මේ 25 යන්නේ නේ. ඒ අවුරුදු 10ට මෙච්චර ලොකු වෙනවා මිනිස්සු. අඩෝ සිරාවටම. චූටි පුතේ, චූටි පුතේ, චූටි පුතේ. ඕකේ ඕකේ, God bless you. ඉක්මනට කමෙන්ට් බලමුකෝ මොනවද තියෙන්නේ කියලා. මේ පාර හොඳයි ඈ. කට්ටිය කවුරුත් බැනලා නෑ ඒ චූටි ළමයාට. ළමයි හෙට පරිසරයේ වැඩ කරලා එන්න. මේ මල්ලිට ඇතිනේ මල්ලිලු. මේ පුතාට ඇතිනේ මචං මේ ඉස්කෝලේ වැඩ. ගෙදර වැඩ නැද්ද පුතේ? මං මුකුත් ඒ වගේ කිව්වේ නෑ. මාව අල්ල ගන්න එපා මේ කිසිම දෙයකට. හරිද? 2015 උන් පහේද බං එතකොට? ඒ පහ වසරේ වුණුත් වීඩියෝ බලනවද ඔය? අඩෝ අවුල් ඈ. එතන ඒ කසුන් එතන පොඩි මේ කේස් එකක් තියෙනවා ඒ වුණාට ඈ. He's too dangerous to be left alive. දෙන්න එපා පහ වසරේ චූටි අයට ෆෝන්. ෆෝන් දුන්නත් වීඩියෝ පාට දෙනවද? මොකද්ද ඔයාලා කාන්නේ නේ ඇන්දේ මාමේ. මේ චූටි පුතාලා බේරගන්න. Oh damn, it's empty. මං ආයෙත් මේ කරුණා කරලා මතක් කරලා තියෙන කාගේ හරි මල්ලි කෙනෙක් නැති වුණාද? අනේ මේ ඉන්නවා මේ පොඩ්ඩක් එක්ක යන්න. කසුන් මූණ බ්ලර් කරපන්. පව් චූටි.